welcome to my YouTube channel English from Europe. ඉතින් එක දිගට වීඩියෝ ටිකක් රෙකෝඩ් කරලා උගුරත් අමාරුයි. එකම ෂර්ට් එකේ නේ. ඔයගොල්ලෝ හිතන්නේ දැන් මගේ ළමයි කීප දෙනෙක් කාලා තිබ්බ ෂර්ට් එකයි තියෙන්නේ නේ. එහෙම නෙමෙයි මට ටයිම් එක ලැබුණ ගමන් ළමයි මම වීඩියෝ ටිකක් එක දිගට රෙකෝඩ් කරනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මගේ free class එක join වෙන්න IELTS ඒත් එක්කම spoken English O level වලට අදාළ free එකක් තියෙනවා. ඒත් එක්ක මගේ paid classes තියෙනවා O level A level ඒත් එක්කම IELTS spoken English වලට වයස් භේදකින් තොරව. ඉතින් ඔයගොල්ලන්ට ඒවට join වෙන්න පුළුවන්. මේ හැම විස්තරයක්ම මගේ Telegram group එකට මම විස්තර දානවා. ඔයගොල්ලන්ට ඒවට join වෙන්න පුළුවන්. ඉතින් අදත් මේ වීඩියෝ එක මම කරන්නේ යුරෝපයේ ඉඳන් නෝර්වේ ඉඳන් මගේ පශ්චාත්තුපාදී කටයුතු කරන අතරතුර මම මේ YouTube channel එක කරගෙන යන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ අද මගේ channel එක බලන කෙනෙක් නම් ඔයගොල්ලෝ මම මතක් කරනවා English from Europe කියන YouTube channel එකට යන්න. ඒකේ තියෙනවා playlist ගණනාවක්. නේ ඒකේ යන්න English from Europe කියන YouTube channel log වෙලා click කරන්න playlist කියන කොටස. ඉතින් මේ playlist කියන click කරපු ගමන් playlist ගණනාවක් තියෙනවා. ඒකේ ප්‍රධානම playlist තමයි English grammar. ඒතර මේ English grammar කියන playlist එක යටතේ ඒක click කරලා video introduction video කියන දාන video පිළිවෙලට බැලීමෙන් අනතුරුව අනිත් වීඩියෝ බලන්න කියන කාර්යය මතක් කරනවා. ඔයගොල්ලෝ බැරි වෙලාවත් මේකේ වීඩියෝ බලන්න නැතුව අනිත් ඒවා බැලුවොත් ඔයගලන්ට ඉංග්‍රීසි හරියාකාරව ඉගෙන ගැනීම හැකියාව නැහැ. මොකද මම මේක හදලා තියෙන්නේ ටියුෂන් ක්ලාස් එකක විදියට හරිම ක්‍රමානුකූලව ළමයිගේ step by step දැනුම වැඩි දියුණු කරන විදියට. ඒ නිසා අද අපි සාකච්ඡා කරන spoken pattern එකක්. ඊට කලින් මම කියනවා මේ වීඩියෝ බලන්න කියලා. ඉතින් අපි ගිය සතියේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරා that is සම්බන්ධ that is. ඒතර that is කියලා කියන්නේ අරක ඈත තියෙන එක දෙයක් ගැන අදහස් ප්‍රකාශ කරන්න අපි that is භාවිත කරා. ඒතර අපි ඈත තියෙන ගොඩක් දේවල් සම්බන්ධයෙන් අදහස් ප්‍රකාශ කරන්න අද අපි භාවිත කරනවා those are. එහෙනම් that is එකේ බහුවචන අවස්ථාව තමයි those are. ඒකේ තේරුම තමයි අරවා කියන තේරුම. ඒතර මේ those are කියන කොටසත් එක්ක අපි මේ pattern එකත් එක්ක අපි භාවිත කරනවා plural nouns. බහුවචන නාම පද තමයි අපි භාවිත කරන්නේ. පැහැදිලිද? those are කියන එකත් එක්ක භාවිත කරන්නේ බහුවචන නාම පද. ඒ බලන්න those are small ships. අර නැත්නම් අරවා කුඩා නැව්. those are wild elephants. නේ අර වල්ලාලි. නේ අරවා කියන අදහස. those are expensive computers. අරවා ගොඩක් මිලාදික computer. expensive computers කියන මිලාදික computers. Apple වගේ වනේ. those are big houses. නේ sorry. those are big buses. ඒවා විශාල බස්. those are banks. නේ අර බැංකු නැත්නම් අර බැංකු. those are snakes. අර නයි. නේ those are short stories. අරවා කෙටි කතා. නැත්නම් අර කෙටි කතා පොත්. අයිඩියා විතරක් ගන්න. දැන් අපි ගඩොල් කපනවා වගේ මේ වල සිංහල තේරුම් එහෙම බෑ. මේ මම කියනවා නැවතත් සිංහලෙන් ඉංග්‍රීසියට වාක්‍ය පරිවර්තනය කරන්න එපා. එහෙම කරලා ඔයගොල්ලෝ IELTS පාස් වෙන්නේ නැහැ ළමයි. අත්දැකීමෙන් කියන්නේ. නේ දැන් මම අපිත් එක්ක එහෙම ළමයි හිටියා. ඒ ඉගෙන ගත්ත ඒගොල්ලෝ IELTS ලියන්න බැරි වුණා. නේ ඒ නිසා එහෙම කරන්න එපා. those are novels. අරව නව කතා. those are large bags. අරව විශාල bags. those are doctors. නේ අර වෛද්‍යවරු. those are carpenters. අර carpenters. එහෙම නැත්නම් අර වඩුවෝ. ඒ නිසා ඔයගොල්ලෝ මෙන්න මේ වාක්‍ය 10 ලියාගෙන ඔයගොල්ලෝ පුරුදු පුහුණු කරන්න. ඒත් එක්ක ඔයගොල්ලෝ අලුතෙන් වාක්‍ය ගොඩ ගන්න. එතන මම මේ බලන්න අද 16 වෙනි spoken English pattern එක. ඉතින් මම මේ those are small ships කියන වාක්‍ය ආකාර 6කින් ලියලා පෙන්නනවා ඔයගොල්ලන්ට. දැන් ඔයගොල්ලෝ මොකද කරන්නේ? ඔයගොල්ලෝ මම මේ තියෙන වීඩියෝ මේ තියෙන වාක්‍ය 10 ආකාර 6න් ලියන්න. නේ 11ක් 6න් ලියන්න ඕන. මම මේවා ලියන විදිය සම්පූර්ණයෙන්ම උගන්වලා දෙනවා මගේ English grammar වීඩියෝ යටතේ. ඒ නිසා මම මෙතනදී ඒවා ලියන විදිය විග්‍රහ කරන්න යන්නේ English grammar වීඩියෝ බලන්න. බලලා ඉගෙන ගන්න. those are small ships. නේ ඇත යන අර්ථය affirmative form. ඒවා නැත්නම් අරවා විශාල කුඩා නැව්. those aren't නැත්නම් are not small ships. අරවා මේ මොනවද? කුඩා නැව් නෙවෙයි. are those small ships. අරවා කුඩා නැව්ද? interrogative form එක නැත්නම් ප්‍රශ්නාර්ථ form එක. aren't those small ships. අරවා කුඩා නැව් නෙවෙයිද? අරවා කුඩා නැව් නෙවෙයිද? question tag 1 අවස්ථාව Q1 කියලා කෙනෙක් question tag 1 අවස්ථාව those are small ships aren't they. so question tag 1 එකේදී පළවෙනි වාක්‍යය ඈත යන අර්ථයෙන් ක්‍රමයකින් පස්සේ කොටස අපි තියන්නේ negative interrogative ලෙස. those are small ships. නේ those are small ships aren't they. අරවා මේ කුඩා නැව් නේද?
ඊට පස්සේ question tag 2 අවස්ථාව මේ වාක්‍ය අපිට තියෙනවා negative මේ ප්‍රධාන වාක්‍ය අපිට තියෙනවා නැත යන අර්ථයෙන් ඊට පස්සේ කමා එකක් දානවා කමා එකෙන් පස්සේ කොටස අපි ප්‍රශ්නික ආකාරයෙන් තියෙනවා මේවා අපි සරලව සාකච්ඡා කරලා තියෙන ඇති පදමට ඉංග්‍රීසි ග්‍රැමර් වීඩියෝ යටතේ එයා බලන්න එකයි මම කියන්නේ ඉංග්‍රීසි ග්‍රැමර් බලලා අනිත්ව බලන්න කියලා those aren't නැත්නම් those are not small ships are they ඒ නැත්නම් අරවා කුඩා නැව් නෙවෙයි නේද ඉතින් අපි සාකච්ඡා කරලා ළමයි සරලව ස්පෝකන් ඉංග්‍රීසි පැටර්න් එකක් අදත් ඉතින් ඔයගොල්ලන්ට මම මතක් කරනවා මේ ඔයගොල්ලෝ මේ ගෙදරින් මේ වාක්‍ය ටික ආකාර 6න් ලියන්න ලියලා පුරුදු වෙන්න නේ ඔයගොල්ලෝ මගේ channel එක ඒ නිසා මම කිව්වා මගේ channel එක අනිවාර්යයෙන්ම English from Europe YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න notification එකක් දාපු හැටි ඔයගොල්ලන්ට join වෙන්න. ඒත් එක මගේ private class සහ free class තියෙනවා. ඒගොල්ලන් join වෙන්න පුළුවන්. ඒ මොකක් කරන්න කලින් English grammar කියන playlist එකට දාලා තියෙන වීඩියෝ මුල ඉඳන්ම බලන්න කියන කාරණේ මතක් කරනවා. ඒතර ඔයගොල්ලන්ට පේනවා අපි YouTube එකේ මෙහෙම විශාල වශයෙන් වැඩ කරන අපේ පන්ති කාමර තුල අපේ විශාල වශයෙන් මේ වගේ 4-5 ගුණයක අපි වැඩ කරන කාලේ ඔයගොල්ලන්ට අත්දැකීමෙන්ම දැක ගන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනමයි මගේ channel එක subscribe කරලා තියන්න English from Europe යුරෝපේ ඉඳන් ඉංග්‍රීසි මම සමීර සඳරුවන් තනමල්ල කොල්ලෙක්